යාළුවනේ ඔන්න අද මම ඔයාලව එක්කන් යන්නේ බණ්ඩක්ක වගාවකට. ඉතින් බණ්ඩක්ක වගාව කරන්නේ කොහොමද? මොනවද එන ලෙඩ රෝග? ඒ වගේ මොනවද දාන පෝර? මොනවද එන පරිබෝධ? ඒවට මොනවද ගහන්න ඕන තෙල් කියන එක තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. යාළුවනේ මුලින්ම කියන්න ඕන බණ්ඩක්ක වගාව කියන්නේ ගොඩක් ලේසි වගාවක්. කිසිම කරදරයක් නැති, කරදරේ තියෙන බූව වලින් විතරයි. හරිද? පොඩක් අනිත් වගාවලට වැඩිය ওই බටු අම්බුට දිබ්බට වලට වැඩිය බූව පාර පොඩක් සැරයි, සෑහෙන ඇලර්ජික් වෙනවා. ඒ වගේම තමයි ලොකුවට සල්ලි නැති සාමාන්‍යයෙන් ඉක්මන් භෝග කරන්න කැමති අයට තමයි බණ්ඩක්ක වගාව හොඳ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් බණ්ඩක්ක ඉඳගත්තාම මැණික් මුදලාලි වගේ කියලා තමයි කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් දවස් දෙකෙන් දෙකට කැපෙනවා හැම වෙලෙම වගේ අතර සල්ලි කීයක් හරි එනවා. ඒ වගේම තමයි හොඳ මිලක් සෙට් වුණොත් ගොඩේ ගොඩ. හරි යාළුවනේ, අපි බලමු ඉස්සර වෙලා කොහොමද මේක කරන්න කියලා. වීඩියෝ එකේ තියෙන වගේ නෙවෙයි, සාමාන්‍යයෙන් පැල දෙයක් අතර දුර අඩියක් තියාගන්න, පේලි දෙයක් අතර දුර අඩි දෙකක් තියාගත්තාම හොඳටම ඇති. ඒ වගේම තමයි සාමාන්‍ය වලකට ඇට දෙකක් හෝ තුනක් දාන්න, දෙකක් ප්‍රමාණවත්, තුනක් අවුලන්නේ නැහැ. ඒ වගේම ඇට ටික ඉඳන්න කලින් අනිවාර්යෙන් වතුර එක්කට දාන්න, මොකද බොල් ඇට අහු වෙනවා. බොල් ඇට උඩ පාවෙන්න ගන්නෝ, ඒවා අයින් කරලා හොඳ ඇට විතරක් ඉඳන්න. ඒ වගේම තමයි යාළුවනේ මේකට එන්න ලෙඩ රෝග මුල්ම අධියරේ මුලින්ම එනවා. දිලීර චුට්ටක් ගහලා දාන්න, කැප්ටාන්නයක් වගේ ගහමුඩට. ඇට පැල වෙනකන් අනිවාර්යෙන්ම මල්බාදියකින් වතුර දාන්න චුට්ටක් උස වෙනකන්. ඊට පස්සේ ආලුවනේ මේකට එනවා සිතියම් පණුව. ඔයාලා දන්නවා සිතියම් පණුවට ඇබමැක්ටින්නයක් ගහන්න ඕන. ඒ වගේම තමයි ඊට ටික කාලෙකට පස්සේ එනවා බටු අම්බුඩු තිබ්බට වල වගේ දැල්ල හේ යන ලෙඩක්. ඒ කියන්නේ කඳ මැද්දේ පණුවෙක් ඉන්නවා. ඒකට රොබට් එකක්, ප්‍රිසන් එකක් වගේ ඉන්දියන් තෙල් පැකට් එකක් ගැහුවාම හොඳටම ඇති. ඒ වගේම තමයි ආලුවනේ නඩත්තු කටයුතු කිව්වොත් උදුරු ගාන එක තමයි කරන්න තියෙන්නේ. පුළුවන් නම් සාමාන්‍යයෙන් වගාව මුල් කාලේ පිරිසිදුව තියාගන්න බලන්න. ඒ වගේම තමයි පෝර ගැන කතා කරොත් යාළුවනේ යූරියා හොඳටම ප්‍රමාණවත්, යූරියා විතරක්. ඉතින් යූරියා විතරක් දානවා කියලා දෙයනේ කියලා ගහ මුලට යූරියා ගොඩ ගොඩ දාන්න එපා. චුට්ට චුට්ටාම දැම්මාම ඇති. එහෙම නැත්නම් බිම හොඳට උදුරු ගාලා නම් තියෙන්නේ වතුර ගහන වෙලාවට, හොඳට තෙතමනේ තියෙන වෙලාවට යූරියා ටිකක් ඉහලා දැම්මත් කමන්නේ. නැත්නම් ගහ මුලට මුල ඉඳන් සාමාන්‍යයෙන් අඟල් 4-5ක් ඈතින් වගේ චුට්ට චුට්ට දාගෙන ගියත් කමන්නේ, කොහොමත් එකයි. ඒ වගේම කැමතිනම් වලවල් ගහලා කවලම් පෝර දාන්නත් පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ අස්සාමාන්‍යයෙන් දවස් 45න් අස්වැන්න ලබා ගන්න පුළුවන්. දවස් දෙකට කපන්න ඕන. දවස් දෙකෙන් දෙකට ඔයාලා පෝර දැම්මත් නැතත් පෝර මොනවා කරත් සාමාන්‍යයෙන් අනිවාර්යයෙන්ම කොළයකට එක ගානේ මල් වෙනවා. ඉතින් ඒවයි කරල් හැදෙනවා. ඒ වගේම තමයි යාළුවනේ දන්නවනේ බණ්ඩක්ක කපන විදිය. සාමාන්‍යයෙන් කරලත් එක්ක තියෙන කොලේ අනිවාර්යයෙන්ම කපාගෙන තමයි යන්නේ. එතකොට වැඩේ ගොඩක් ගොඩක් ගොඩක්ම ලේසි. සාමාන්‍යයෙන් ඒ විදිහට තමයි බණ්ඩක්ක කපන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔච්චර තමයි වැඩේ තියෙන්නේ. හරිම ලේසි. ඒ වගේම පෝර තෙල් චුට්ටක් ගහන්න, පණු තෙල් චුට්ටක් ගහන්න, ඊට පස්සේ දිලීර නාශක චුට්ටක් උඩින් අල්ලලා දාන්න. අනිත් වගා වගේ කිසිම කරදරයක් නැති සුපිරිම සුපිරි වගාවක් තමයි බණ්ඩක්ක කියලා කියන්නේ. ඒ වගේම තමයි අස්වැන්න නෙලද්දි මතක තියාගන්න හොඳට අත පය ආවරණය වෙන විදිහට වැඩේට බහින්න, නැත්තම් හොඳටම කහ කහ තමයි ඉන්න වෙන්නේ. ඒ වගේම තමයි හොඳ මිලක් සෙට් වුණොත් ගොඩේ ගොඩ. අනිත් වගාවල වගේ ලොකුවට තෙල් ටැංකිය කරේ තියාගෙන ඉන්න ඕනේ නැහැ. දවස් දෙකෙන් දෙකට කපන්න, නැත්තම් කරල් මෝරන්න ගන්නවා. එහෙනම් යාළුවනේ හැමෝටම ජය වේවා. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අපි SL Farmers.